ඉතින් අද අපි කතා කරන්නේ ස්විං ට්‍රේඩින් ගැන. ඉතින් ස්විං ට්‍රේඩින් ගැන ගොඩක් මට කමෙන්ට් දාලා අහලා තිබ්බා සහ මගේ Discord channel එකේ ඉන්න උනුත් කලින් ගොඩක් මේ ස්විං ට්‍රේඩින් ගැන අහනවා. ඉතින් දැන් ගොන්න වගේ Discord channel එකේ link එක දාන්න නම් මම අහන්න එපා. Discord channel එකේ link එක description එකේ ඇති. උඹලට ඒකට ගිහිල්ලා මම ඒකේ නෑ දැන් මේ දවස්වල ගොඩක් inactive මොකද මම මේ දවස්වල පට්ට බිසි. හරිද? පට්ටම් බිසි. හරිද? ඉතින් ඒක නිසා inactive ගොඩක්. ඉතින් මේ උඹලට එහෙම ඒකට ජොයින් වෙලා උඹලා ප්‍රශ්න අහගෙන උඹලට ඒක විසඳගෙන ඉන්න පුළුවන්. ඒක ෆ්‍රී කමියුනිටි එකක්. හරිද? ඒක උඹලට යූස්ෆුල් විදියට පාවිච්චි කරපන්. හරිද? ඒක ගැන මම ඉංග්‍රීසි කන්නේ නැහැ. ඕන දෙයක් කීපකට කරගන්න. ඉතින් ඒක ගැන වැඩි ඕනේ අනවශ්‍ය කතාවක්. ඉතින් අද අපි කතා කරන්නේ ස්විං ට්‍රේඩින් ගැන. ඉතින් ගොඩක් මේ ලංකාවේ උන් මේ types of trading ගැන දන්නේ නැතුව මේ trades දානවා. ඒ කියන්නේ උන් දන්නේ නැහැ උන් day trading කරන්න ඕනේ, swing trade කරන්න ඕනේ, scalping කරන්න ඕනේ. තමන්ට set වෙන්නේ මොකද්ද? මේ වගේ වාසි අවාසි මොනවද? මේ කිසිම දෙයක් හොයන්න නැතුව මේ trade දානවා ලංකාවේ ගොන්න. ඉතින් එහෙම නැතුව මේ හැම දෙයක් ගැනම හොයලා trade දාපන්. ඉතින් මම ඔය day trading කියන දේ ගැන නම් ගොඩක් වීඩියෝ වල කතා කරලා තියෙනවා. සහාර මම investing ගැන අන්තිමට ගෙනාපු වීඩියෝ එකෙත් day trading ගැන කතා කරා. මේ කොහෙන් හරි උඩකින් වැටේ. ඉතින් මේ වගේ day trading scene එක ගැන interest එකක් තියෙනවා නම් මේ වීඩියෝ එක බලලා වරේ swing trading ගැන interest එකක් තියෙනවා නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපන්. හරිද? ඉතින් swing trading ගැන කතා කරන්නේ නැති අපි මුලින්ම කතා කරමු swing trading ගැන මොකක්ද කියලා. swing trading කියන්නේ සරලවම market එකේ macro movement එක. එහෙම නැත්නම් market එකේ ලොකු movement එක. ලොකු එකක් ලොකු එකක් දිහා බලන් ඉඳලා ලොකු trade එකකට entry වෙන එක තමයි swing trade එකක් කියන්නේ සරලවම. ඒ කියන්නේ market එකේ වෙන macro movement එකක් කියන්නේ මොකද්ද? market එකේ daily weekly වගේ time frame වල වෙන movement එකක් දිහා බලලා දවස් ගාණක් සති ගාණක් මාස ගාණක් මේ වගේ ලොකු trade එකකට entry වෙන එක තමයි සරලවම swing trade එකක් කියන්නේ. ඉතින් ඔයාලට ඒක කියද්දිම තේරෙනවා මේ day trading වල සහ swing trade වල තියෙන වෙනස්කම මොකක්ද කියලා. ප්‍රධානම වෙනස්කම තමයි ඕක. ඒ කියන්නේ day trade එකක් දවසක් ඇතුළත entry වෙලා දවසක් ඇතුළත exit වෙනවා. නමුත් swing trade එකක් එහෙම නෑ. මේවා දවස් ගණන් සති ගණන් මාස ගණන් ඇදෙන trade. ඉතින් උඹලාට ඊළඟට මම කතා කරන්නේ මේකේ තියෙන වාසිය අවාසි ගැන. ඉතින් උඹලාට ස්විං ට්‍රේඩින් කියන දේ සෙට් වෙනවද නැද්ද කියලා තීරණය කරන්න උඹලාට මේ වාසිය අවාසි පාවිච්චි කරන්න පුළුවන්. කියන්නේ මම වාසිය අවාසි ටිකක් මම දන්න ටිකක් කියලා දෙන්නම්. තව උඹලා මේව ගැන හොයපන්. හරිද? මම හැමදේම දන්නේ නැහැ. ඉතින් හොයලා ඉගෙන ගනින් තව ටිකක්. ඉතින් වාසිය අවාසි ගැන කතා කරොත් ස්විං ට්‍රේඩින් වල තියෙන විශේෂම වාසිය තමයි මේකට ජොබ් එකක් කරන එක. ඒ වන්දන ටයිම් එකක් නැති කෙනෙක් වුණා මේ වැඩේ කරන්න පුළුවන්. කියන්නේ ලොකු ටයිම් එකක් නැති එකෙක් වුණා ජොබ් එකක් කරන එකෙක් වුණා මේ ස්විං ට්‍රේඩින් කියන දේ කරන්න පුළුවන්. මොකක්ද යකෝ ඒ කිව්වේ? මෙහෙමයි. අපි ඩේ ට්‍රේඩින් කියන දේ කරොත් ඒ කියන්නේ අපි ඩේ ට්‍රේඩර් කෙනෙක් නම් ඔබලා දන්නවා අපිට charts දිහා ලොකු වෙලා බලන් ඉන්න වෙනවා. ඊළඟට හොඳ මූව්මන්ට් එකක් එනකන් charts වල එල්ලීගෙන ඉන්න වෙනවා. සහ ඇත්තටම කිව්වොත් ඩේ ට්‍රේඩින් කරනවා නම් අපි මේක full time බහැලා කරන්න ඕනේ වැඩක්. ඒ කියන්නේ අපි නිතරම මාකට් එක දිහා බලාගෙන මාකට් එකේ මේ ට්‍රේඩින් view හරි මොකක් හරි view එක open කරගෙන බලන් ඉන්න වෙනවනේ. හරිද? කැන්ඩල් ස්ටික් දිහා බලාගෙන ස්ට්‍රෙස් එකේ ඉන්න වෙනවා ඩේ ට්‍රේඩින් කරනවා. නමුත් ස්විං ට්‍රේඩින් කරනවා නම් එහෙම ඕනේ නැහැ. ඒ කියන්නේ අපිට දවස් 30 හැමදාම මාකට් එක දිහා බල ඉන්න ඕනේ නැහැ. අපිට ඇත්තටම පොඩි කාලෙකින් මේ මාකට් එක දිහා බලන් ඉඳලා ට්‍රේඩ්ස් ඔපචුනිටිස් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි දවසකටම මාකට් එක දිහා එකපාරක් බැලුවොත් ප්‍රමාණවත්. මොකද අපි මේකේ බලන්නේ මැක්‍රෝ මූව්මන්ට්ස්. ඒ කියන්නේ අපි ඩේලි ටයිම් ෆ්‍රේම් එක බැලුවොත් ඩේලි ටයිම් ෆ්‍රේම් එකේ උඹලා දන්නවා දවසකටම හැදෙන්නේ එක කැන්ඩල් එකයි. හරිද? එක කැන්ඩල් එකයි හැදෙන්නේ ඩේලි ටයිම් ෆ්‍රේම් එකේ. හරිද? ඉතින් හැබැයි අර අපි මේ ඔය ඩේ ට්‍රේඩින් වගේ කරනවා නම් අපි 15 මිනිත් 5 මිනිත් 1 මිනිත් වගේ චූටි ටයිම් ෆ්‍රේම්ස් බලන්න. ඒතකොට ඒ වගේ ටයිම් ෆ්‍රේම්ස් වල කැන්ඩල්ස් ගොඩාක් ඇදෙනවා. අපි එහෙ බලලා මෙහෙ බලද්දි කැන්ඩල්ස් දෙකක් විතර හැදලා තියෙනවා. ඔය 1 මිනිත් වගේ charts වල. හරිද? ඉතින් ඒක නිසා අර ඩේ ට්‍රේඩින් කරනකොට අපි මේ charts දිහා එල්ලීගෙන මේක දිහා බලන් ඉන්න ඕනේ. ඒ ස්විං ට්‍රේඩ් කරද්දි එහෙම අපිට ඒක දිහා එල්ලීලා බලන් ඉන්න ඕනේ නැහැ. ඉතින් මම කලින් කිව්වා වගේ මාකට් වල එල්ලීගෙන එහෙම ඉන්න ඕනේ නැති නිසා උඹලට ටයිම් නැති කෙනා කියන්නේ උඹලා ජොබ් එකක් කරන එකෙක් හරිය කොහමද උඹලට වැඩි ටයිම් එකක් නැත්තම් මේ charts දිහා බලන්න සහ ඇනලයිසිස් වලට උඹට සෙට් වෙන හොඳම ටයිප් එක තමයි මේ ස්විං ට්‍රේඩින් කියන ටයිප් එක. ඉතින් ඕක තමයි මම දකින ප්‍රධානම වාසිය මේ ස්විං ට්‍රේඩින් වල තියෙන. ඒත් එක්ක මේ ස්විං ට්‍රේඩින් වල තියෙන ඊළඟ වාසිය තමයි මේකෙදී අපිට perfect entry සහ exit වෙනකම් බල ඉන්න ඕනේ නැහැ. ඉතින් උඹලා day trading කරන එක නම් දන්නවා day trading වල අපි perfect entry එකක් එනකම් කියන්නේ විනාඩිය බලනවා විනාඩි 5 බලනවා විනාඩි 15 බලනවා කොහොම perfect entry එකක් එනකම් බල ඉඳලා perfectම තැනකින් තමයි entry වෙන්නේ සහ perfectම තැනකින් තමයි exit වෙන්නේ. ඒකට reason එක තමයි අපි බැරි වෙලාවත් එක candle එකක් හරි අපිට 5 minute එක candle එකක් හරි මිස් වුණොත් සමහර විට අපි loss වෙන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් අපේ entry එක miss වෙන්න තියෙනවා ඉඩ තියෙනවා. සහ අපිට ගන්න තිබ්බ ලොකු profit එකක් නැති වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඔය day trading වගේ කරද්දී අපිට හරිම perfect තැන් එනකම් බලන් ඉන්න වෙනවා.
නමුත් ස්විං ට්‍රේඩින් වලදී එහෙම ඕනේ නෑ. අපිට නිකන් පර්ෆෙක්ට් තැන් එනකම් බලන් ඉන්න ඕනේ නෑ. මොකද මේවා අපි මැක්‍රෝ මාකට් දිහා බලලා ගන්න. එතකොට අපිට අර චූටි මේ 5 මිනිත් එකේ මොකද වෙන්නේ 15 මිනිත් එකේ මොකද වෙන්නේ ඕවා අපිට අදාළ නෑ. අපිට අර ලොකු ඒරියා එකක් දිහා බලලා ඕනේ තැනකින් එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඉතින් ඕනේ තැනකින් කියද්දි ඕනේ තැනකින් ගන්න බෑ. හරිද? හැබැයි අර ඩේ ට්‍රේඩින් වගේ අපිට පර්ෆෙක්ට් එකක් වෙනකම් බල ඉන්න ඕනේ නෑ. අපිට මාකට් එක අර මැක්‍රෝ ඒරියා එකකින් ගන්න නිසා අපිට ඕනේ තැනකින් එන්ට්‍රීස් ගන්න හරි ලේසියෙන් එන්ට්‍රීස් ගන්න පුළුවන්. සහ එක්සිට් එකෙන්වත් එහෙම අපි පර්ෆෙක්ට් තැන් එකකම් බල ඉන්න ඕනේ නැහැ. ඒව දෙක තමයි මම මේක දකින ඒ දෙක තමයි මේක දකින ප්‍රධානම වාසි දෙක. හරිද? ඊට වඩා තව වාසි ඇති. උඹලා පොඩ්ඩක් Google කරලා හොයලා බලපන් මේකේ වාසි අවාසි ගැන. ඒත් එක්කම අපි කතා කරමු මේකේ තියෙන අවාසි ගැන. ඉතින් මේකේ මම දකින ප්‍රධානම එක අවාසියක් තියෙනවා. ඒක තමයි මේක හරි රිස්කි වැඩක්. ඉතින් ඔය රිස්කි සීන් එක නිසාම තමයි මම මේ වීඩියෝ මෙච්චර කල් කරේ නැත්තේ. මොකද ලංකාවේ ගොන්නු ඊළඟට ස්විං ට්‍රේඩ් දාන්න ඉතිලා account balance එක දවසින් උනත් කෙලව ගන්න ඉඩ තියෙනවා. ඒක නිසා තමයි මම මේක කරේ නැත්තේ. ඉතින් ඔබලා අර වාසි ගැන හිතනවා වගේ මේ අවාසි ගැනත් හිතලා මේ ටයිප් එක තෝරගන්න නම් තෝරගන්න. ඉතින් මම මේකට රිස්ක් කියන්නේ හේතුව තමයි මේ ස්විං ට්‍රේඩින් වලදී අපිට ලොකු මාකට් එකක් නේ අපි කැප්චර් කරන්න කියලා. අපි ලොකු ඒරියා එකකට තමයි මේ ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙන්නේ. ඉතින් ඔබලා දන්නවා මාකට් එකේ ඩේලි සහ වීක්ලි මන්ත්ලි වගේ මූවමන්ට් එකක් කියන්නේ කොච්චර ලොකු මූවමන්ට් එකක්ද කියලා. ඉතින් ඒ වගේ මූවමන්ට් එකකදී අපිට ලොකු ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා වගේම ඒ හා සමාන ලොකු ලොස් එකකුත් අපිට වෙන්න පුළුවන්. ඒ කියන්නේ සරලවම කිව්වොත් අපි ගන්න රිස්ක් එක ගොඩක් වැඩි රිස්ක් එකක් තමයි මේ ස්විං ට්‍රේඩින් වලදී ගන්න. ඒ කියන්නේ අපි මාසෙකට රිස්ක් එකක් ගන්නවා කියන්නේ ඒක ඇත්තටම පට්ට ලොකු රිස්ක් එකක්. හරිද? බ්‍රැඩ් මේ ස්විං ට්‍රේඩින් කරනවා නම් කරද්දි තේරෙයි කොච්චර රිස්ක් එකක්ද කියලා. ඉතින් ඒ වගේ රිස්ක් එකක් ගන්න එක ගොඩක් ඩේන්ජරස් වැඩක්. ඒ කියන්නේ උඹලා බිගිනර් ට්‍රේඩර් කෙනෙක් නම් මේක සෙට් වෙන්නේ නැහැ. උඹලා ට්‍රේඩින් වලින් පොඩ්ඩක් හරි නොලෙජ් එකක් තියෙනවා නම් මේ ස්විං ට්‍රේඩින් වලට ස්විච් එකෙන් එකපාරට ආපු ගමන් ස්විං ට්‍රේඩින් කරන්න එපා. ඒකට හේතුව තමයි මේ අපි මේකෙදි ගන්න ලොකු රිස්ක් එක. ඉතින් ඔය මනි මැනේජ්මන්ට් රිස්ක් මැනේජ්මන්ට් ඒ දේවල් ඇතුව අනිවාර්යෙන් ස්විං ට්‍රේඩ් කරන්න ඕනේ. නැත්නම් එක දවසින් උනත් ලේසියෙන් account balance එක wash කර ගන්න පුළුවන් ස්විං ට්‍රේඩ් කරලා. ඉතින් ඒත් එක්කම ස්විං ට්‍රේඩින් කරනවා නම් උඹලට අනිත් දේ තමයි ලොකු wallet balance එකක් තියෙන්න ඕනේ. ඒකත් මම මේකේ දකින disadvantage එකක්. ඒ කියන්නේ අවාසියක්. මොකද හිතපංගු දැන් අපි මාසයක් ට්‍රේඩ් එක රන් කරනවා කියලා උඹලට තියෙන එහෙම පුචූටි wallet balance එකක් කියලා හිතපංගු. තේරුමක් නැහැ. මාසයක් ට්‍රේඩ් එක රන් කළා මාසෙ අන්තිමට 750ක් විතර ප්‍රොෆිට් එකක් එනවා නම් තේරුමක් තියනවද? නෑනේ. ඒක නිසා සාමාන්‍යයෙන් අර අපේ රිස්ක් මැනේජ්මන්ට් සහ මනි මැනේජ්මන්ට් රූල්ස් එක යන ගම සාපේක්ෂව හොඳ ප්‍රොෆිට් එකක් ගන්න නම් හොඳ wallet balance එකක් තියෙන්න ඕන. හරි. ඒක නිසා මේ ස්විං ට්‍රේඩින් වගේ කරනවා නම් සාපේක්ෂව ලොකු wallet balance එකක් තියෙන්න ඕනේ. ඩේ ට්‍රේඩින් වලට සාපේක්ෂව මම මේ කතා කරන්නේ. හරිද? ඕවා තමයි ප්‍රධාන වාසි අවාසි දෙක. ඉතින් මේවා කිව්වට පස්සේ උඹලා දැන් හිතනවා ඇති උඹලට මේ ස්විං ට්‍රේඩින් සෙට් වෙනවද නැද්ද කියලා. ඉතින් සෙට් වෙන්නේ නැත්නම් දැන් මේ වීඩියෝ එක ස්කිප් කරලා ඵලයන් සෙට් වෙන්නේ නැහැ. සෙට් වෙනවා නම් දැන් අපි කතා කරමු කොහොමද මේ ස්විං ට්‍රේඩින් ස්විං ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙන්නේ එක්සිට් වෙන්නේ කොහොමද ස්විං ට්‍රේඩ් එකක් කියන්නේ මොකක්ද කියන දේ chart එකක් අස්සට ගිහිල්ලා. මොකද chart එකක් අස්සට ගිහිල්ලා මේක ගැන කතා කරොත් උඹලට මේක ගැන ලොකු knowledge එකක් එයි. ඉතින් හරි මම ඉන්නේ ගෝල්ඩ් මාකට් එකේ නුඹලා දන්නවා මට මොකක් හරි ලස්සන මාකට් එකක් හම්බුනොත් ඒක ගෝල්ඩ්ද සිල්වර්ද ඔයිල්ද මොකද්ද මට අදාළ නැහැ. මම මේ මාකට් එක ගැන වීඩියෝ එකක් කරනවා. ඉතින් අද මට හම්බුණා ගෝල්ඩ් මාකට් එක. මේකේ හොඳ මූවමන්ට් එකක් මම දැක්කා. ඉතින් ඒක නිසා වීඩියෝ එක කරන්න මේ මාකට් එක තෝරගත්තා. ඉතින් මම දැන් කතා කරගෙන හිටියේ ස්විං ට්‍රේඩින් ගැන. ඉතින් ස්විං ට්‍රේඩින් ගැන කතා කරද්දි මම නිතරම මේක කම්පෙයාර් කරන්නේ ඩේ ට්‍රේඩින් එක්ක. මොකද උඹලට තේරුම් ගන්න ලේසියි එතකොට. ඉතින් මම මේ ගෝල්ඩ් මාකට් එකේ 1 hour time frame එකේ ඉන්නේ. ඉතින් 1 hour time frame එකේ ඉඳිද්දි සාමාන්‍යයෙන් ඩේ ට්‍රේඩ් කෙනෙක් කරන්නේ මොකද්ද? ඩේ ට්‍රේඩ් කෙනෙක් සරලවම කරන්නේ මේ වගේ 1 hour time frame එකේ තියෙන මෙන්න මේ වගේ චූටි ඒරියා එකක් කැප්චර් කරන එක. මෙන්න මේ වගේ චූටි ඒරියාස් මෙන්න මේ වගේ චූටි ඒරියාස් එන්ට්‍රීස් අරන් මේ චූටි ඒරියාස් වලින් ඔන්නවම එක්සිට් වෙන එක තමයි ඩේ ට්‍රේඩ් කෙනෙක් කරන්නේ. ඉතින් මේ ඔන්න ඔය වගේ ඒරියාස් වලින් එන්ට්‍රි අරන් එක්සිට් වෙන එක තමයි ඩේ ට්‍රේඩ් කෙනෙක් කරන්නේ. හැබැයි ස්විං ට්‍රේඩ් කෙනෙක් කරන්නේ මොකක්ද? අපි යන් ඩේලි ටයිම් ෆ්‍රේම් එකට ස්විං ට්‍රේඩ් කෙනෙක් කරන්නේ මෙන්න මේ වගේ මාකට් එක අප් වෙවි තිබිලා තියෙනවා. ඊට පස්සේ මාකට් එක දිගින් දිගටම ඩවුන් වෙලා තියෙනවා. ඒතකොට මාකට් එකේ තියෙන මේජර් ස්විං පොයින්ට් එක තමයි මෙන්න මෙතන. මෙතනින් මාකට් එක ඩවුන් වෙන්න පටන් ගන්නවා තියෙනවා. එතකොට ස්විං ට්‍රේඩ් කෙනෙක් කරන්නේ මොකද්ද? මෙන්න මේ වගේ මාකට් ස්විංස් වලදී, ඒ කියන්නේ මේ වගේ හියුජ් මාකට් මූවමන්ට්ස් ප්‍රෙඩික්ට් කරලා ඒ තැන් වලදී ඔන්න ඔය වගේ ලොකු ට්‍රේඩ්ස් වලට එන්ට්‍රි වෙන එක මම කියන්නේ මේක ලොකුයි. හරිද? ඉතින් ඔන්න ඔය ලොකු ට්‍රේඩ්ස් වලට එන්ට්‍රි වෙන එක තමයි ස්විං ට්‍රේඩර් කෙනෙක් කරන්නේ. ඒතකොට උඹලට පේනවා මේ ස්විං ට්‍රේඩර් කෙනෙක්ගේ සහ ඩේ ට්‍රේඩර් කෙනෙක්ගේ පොසිෂන්ස් කොච්චර වෙනස්ද කියලා. ඩේ ට්‍රේඩර් කෙනෙක් ගන්න රිස්ක් එක බලහන් ඇහැට පේන්නෙත් නැහැ නේ ඩේලි ටයිම් ෆ්‍රේම් එකේ. නමුත්
ස්වින් ට්‍රේඩ් කෙනෙක් ගන්න රිස්ක් එක ගොඩක් වැඩි. ඒක දැන් ඔයාලට තේරෙනවා. ඕක ගැන තමයි මම අර අවාසියක් විදිහට ලොකුවට කතා කරේ ගන්න රිස්ක් එක ගොඩක් වැඩි කියලා. ඉතින් අපි මේ මගුල් ටික අයින් කරගමු. හරි. ඉතින් තේරෙනවනේ ඩේ ට්‍රේඩින් සහ ස්වින් ට්‍රේඩින් වල රිස්ක් එක වැඩි කියන සීන් එක. ඒත් එක දැන් අපි බලමු කොහොමද මේ ඩේ ට්‍රේඩ් එකට ස්වින් ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙන්න කියන එක. ඉතින් ස්වින් ට්‍රේඩින් වලදී සාමාන්‍යයෙන් වැඩිපුරම යූස් කරන ටයිම් ෆ්‍රේම්ස් දෙක තමයි ඩේලි ටයිම් ෆ්‍රේම් එක සහ වීක්ලි ටයිම් ෆ්‍රේම් එක. මම නම් සාමාන්‍යයෙන් ඩේලි වීක්ලි සහ 4 hour ටයිම් ෆ්‍රේම්ස් යූස් කරනවා. සමහර ට්‍රේඩර්ස් ඩේලි සහ වීක්ලි මන්ත්ලි වගේ ටයිම් ෆ්‍රේම්ස් විතරයි යූස් කරන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් ස්වින් ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙද්දි කරන්නේ දැන් ඔයාලට පේනවා මේ ගෝල්ඩ් මාකට් එකේ මම ඉන්නේ. මාකට් එක අප් වෙලා තියෙනවා. අප් වෙලා මාකට් එක දිගින් දිගට මෙන්න මෙහෙම මාකට් ස්වින්ස් හදා ඩවුන් වෙලා තියෙනවා. ඩවුන් වෙලා උඹලට පේනවා මාකට් එක කොන්සොලිඩේට් වෙලා මාකට් එකේ මේ උඩ තියෙන රෙසිස්ටන්ස් ලෙවල් එක බ්‍රේක් කරලා උඩට දැන් මේ වෙලාවේ අප් වෙන ගමන් තියෙනවා. එතකොට මේක අපිට හොඳ ස්වින් පොයින්ට් එකක් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න මොකද මාකට් එක දිගින් දිගට තව අප් වෙන්න පුළුවන්. ඉතින් මේ මම මේ ගෝල්ඩ් මාකට් එක ගත්තේ මෙතන මේ විදියට මම දැක්ක නිසා. ඉතින් මේ ඇනලයිස් උඹලා ජීවිතයට යූස් කරන්න එපා බං. හරිද? මේ මම නිකන් කරන්නේ වීඩියෝ එකට උඹලා පෙන්නන්න ඕනේවට. උඹලා මේ මාකට් වල ට්‍රේඩ් දානවා නම් උඹලගේ ඕන් ඇනලයිස් කරලා එකක් කරලා ට්‍රේඩ්ස් දාපන්. ඉතින් අපි මෙතන ඩේලි ටයිම් ෆ්‍රේම් එකේ ඇනලයිස් එකක් කරොත් උඹලට පේනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තිබිලා තියෙන දවස් ගාණක් ලොකු ඩවුන් ට්‍රෙන්ඩ් එක. හරි උඹලට පේනවා ලොකු ඩවුන් ට්‍රෙන්ඩ් එක තිබිලා තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එකේ තිබිලා මොකද්ද මාකට් එක වෙලා තියෙන්නේ? මාකට් එක කොන්සොලිඩේට් වෙලා තියෙනවා මෙන්න මේ ඒරියා එකේ. උඹලට බැලුවොත් පේනවා මාකට් එක ඔන්න ඔය ඒරියා එකේ කොන්සොලිඩේට් වෙලා තියෙන දවස් ගාණක් ට්‍රිපල් টොප් එකක් හදලා තියෙනවා පේනවා. මේ ට්‍රිපල් টොප් එකක් හදලා ඊට පස්සේ උඩ රෙසිස්ටන්ස් ලෙවල් බ්‍රේක් කරලා මේ වෙද්දි මාකට් එක උඩ ට්‍රේඩ් වෙන ගමන් තියෙනවා. හරි. ඉතින් ඕක තමයි සල්ලම අපි ඩේලි chart එක බලපුවම අපිට පේන්න තියෙන්නේ. ඉතින් අපි weekly chart එකට ගිහලා මේකේ structure levels ටික අඳුරගමු. හරිද? ඉතින් ওই structure levels කියන්නේ මොනවද? support resistance කියන්නේ මොනවද? blah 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 දේවල් ගැන මම කලින් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ওই structure levels ගැන එහෙම කරපු වීඩියෝ මේක ඔයගෙන උඩින් වැටේ. මේ trends ගැන කරපු වීඩියෝ උඩින් වැටේ. ඒව ගිහලා බලලා වරේ. ඉතින් structure level ගැනදී අපි අර ප්‍රසිද්ධ method එක use කරමු. support resistance levels දෙක ගානේ level 4ක්. ඕක ප්‍රසිද්ධ method එකක් ගොඩක් traders use කරනවා. ඉතින් අපි weekly time frame එකට ගියාට පස්සේ අපි මේකෙදි resistance levels දෙකක් සහ support levels දෙකක් ඔන්න ඔය විදිහට මාක් කරගමුකෝ. මාක් වෙන්නේ නැද්ද? හරි. resistance levels දෙකක් මාක් කරගත්තා. අපි මේ විදිහටම support levels දෙකක් ඔන්න ඔය විදිහට මාක් කරගත්තා. weekly time frame එකේ කියන්නේ අපිට අපි trades වලට entry වෙන්න use කරන්නේ daily time frame එක. නමුත් අපේ මේ market structure levels හොයාගන්න අපි use කරනවා weekly monthly වගේ ලොකු time frame එකක්. මොකද අර මං කිව්වාගේ swing trade එකක් කියන්නේ ඉතා දීර්ඝ කාලයක් ඇදෙන trade එකක්. ඒක නිසා අපි මේ කරන analysis එක ඒ දීර්ඝ කාලයටම බලංගු analysis එකක් වෙන්න ඕනේ. හරිද? නැතු මේ අද trade එකට entry වෙලා හෙට exit වෙන්න නෙමෙයි. ඒ නිසා අපිට ලොකු market එකක් ගැන idea එකක් තියෙන්න ඕනේ මේ trades වලට entry වෙද්දී. ඉතින් ඊට පස්සේ අපි බලට පේනවා අපි ඔන්න ඔය විදිහට support resistance level ටිකක් යනගෙන තියෙනවා. ඉතින් බලට පේනවා ඒත් එක්කම අපි daily time එක frame එකට move වුණොත් අපේ මේ තියෙන weekly support එක resistance level එක break කරලා ඒක දැන් support එකක් විදිහට අරන් market එක up වෙලා තියෙනවා. ඉතින් අපිට entries ගන්න පුළුවන් positions මොනවද කියලා බලන්න අපිට පුළුවන් daily හරි 4 hour හරි ටිකක් low time frame එකකට කියලා entry position එකක් තෝරගන්න. ඉතින් උඹලට පේනවා 4 hour time frame එකට ගියාට පස්සේ මෙන්න මේ area එක. මෙන්න මේ area එකේ demand zone එකක් තිබිලා තිනවා 4 hour time frame එකේ. උඹලට පේනවා මෙතන accumulation zone එකක් තිබිලා ඊට පස්සේ තමයි මාකට් එක ඒ කියන්නේ consolidate වෙලා තමයි මාකට් එක අප් වෙලා තියෙන්නේ. ඉතින් කවුරු හරි කෙනෙක් මෙතන බලන් හිටියා නම් swing trade opportunity එකක් ගන්න තිබ්බා මෙතනින්. මොකද මෙතන හොඳ demand zone එකක් තිබිලා ඒ area එක break කරලා මාකට් එක ලොකු volume එකකින් අප් වෙලා තියෙනවා. ඉතින් මේ area එක බලන් හිටියා නම් trade එකට entry වෙන්න තිබ්බා. නමුත් දැන් අපිට opportunity එක miss වෙලා තියෙන්නේ. දැන් අපිට තව බලන් ඉන්න පුළුවන් අනිත් opportunity එක තමයි මාකට් එක weekly resistance එකට ඇවිල්ලා නැවත පාරක් මේ level එක retest කරයිද කියන එක. ඒ කියන්නේ අපේ previous high එක retest කරයිද කියන එක අපිට බලන් ඉන්න පුළුවන්. ඉතින් ওই වගේ daily time frame එකේ හෝ 4 hour time frame එකේ ඔන්න ඔය වගේ entry එකක් හොයාගෙන ඊළඟ option එක තමයි අපි entry වෙන එක. ඉතින් දැන් බලන්න තේරෙනවනේ. සල්ලම අපි weekly monthly වගේ charts බලලා structure levels ඇඳගෙන ඊට පස්සේ තමන්ගේ analysis එකක් කරලා හෝ තමන්ගේ strategy එක මත වෙනස් වෙනවා. හරිද? ඒ විදිහට ඇනලයිස් එකක් කළා ඊට පස්සේ අපි කරන්න ඕනේ low time frame එකට ඇවිල්ලා කියන්නේ swing trading වල තියෙන low time frames තමයි daily 4 hour වගේ time frames. අන්න ඒ වගේ low time frame එකට ඇවිල්ලා දැන් අපි කරන්න ඕනේ entry වෙන තැනයි exit වෙන තැනයි හොයාගන්න එක. ඉතින්
මගේ දැන් තියෙන එන්ට්‍රි ප්ලෑන් එක තමයි මාකට් එක වීක්ලි රෙසිස්ටන්ස් ලෙවල් එකට ඇවිල්ලා නැවත අපේ ප්‍රීවියස් රෙසිස්ටන්ස් එකට හෝ මම අර මාක් කරගත්ත ඩිමාන්ඩ් සෝන් එකට ආවට පස්සේ එන්ට්‍රි වෙන එක. එතනින් එහාට අපිට මේ අපේ වීක්ලි ලෙවල්ස් මොනිටර් කරන් ඉන්න පුළුවන්. මේවා එකින් එක බ්‍රේක් කර කර මාකට් එක ඔන්නෝම අප් වෙයිද කියලා. හරි. ඉතින් ඕක තමයි මගේ ප්ලෑන් එක. ඉතින් මේවා මම දැන් කරනවා කියලා නෙමෙයි කියන්නේ. හරිද? මේ වීඩියෝ එකට මේ උඹලට කියන්න ඕනට පෙන්න කියන්නේ. හරිද? උඹට මේ අයිඩියා එකක් ගන්න. මේවා කරන්න එපා. හරිද? එතකොට අන්න ඒ විදිහට අපි ඊට පස්සේ මොකද කරන්නේ? අපි මාකට් එක හිතමුකෝ එතෙන්ට එනවා කියලා. එතකොට අපි කරන්නේ එතන එන්ට්‍රි වෙනවා. එන්ට්‍රි වෙලා අපේ එක්සිට් එක අපේ අර අපි මාක් කර ඇඳගත්ත ස්ට්‍රක්චර් ලෙවල්ස් තියෙනවා. මේ ප්‍රීවියස් සපෝට් එක තියෙනවා. අපි ඒ සපෝට් එකට පොඩ්ඩක් යටින් අපේ මාකට් එක්සිට් එක තියාගන්න. එතකොට ඊළඟට අපේ ප්‍රොෆිට් ටාගට් එක ඒ විදිහටම අපේ අර වීක්ලි අපි ඇඳගත්ත රෙසිස්ටන්ස් ඕන් එකට ඔන්නෝම ඇඳ ගන්න. එතකොට උඹලට පේනවා 1 to 1.5 risk to reward ratio එකක් තියෙනවා 1 to 1.6 වගේ. හරි අපි 5 කියලා ගමුකෝ. හරිද? උඹලා මේ පඬිතකම වැඩන්නේ 1 to 1.5 වගේ risk to reward ratio එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ ලොකු ට්‍රේඩ් එකකට අර වගේ ලොකු මැක්‍රෝ මූවමන්ට් එකක් බලලා කියන්නේ මැක්‍රෝ මාකට් එක දිහා බලන් ඉඳලා මේක ලොකු මූවමන්ට් එකකට එන්ට්‍රි වෙන එක තමයි ස්විං ට්‍රේඩර් කෙනෙක් කරන්නේ. ඉතින් මෙතනදී උඹලට පේනවා උඹලට මම පෙන්නන්න මේක කොච්චර ලොකු මූවමන්ට් එකක්ද කියලා. ඩේ ට්‍රේඩර් කෙනෙක් සාමාන්‍ය ට්‍රේඩ් එකකට එන්ට්‍රි වෙන්නේ මේ 15 මිනිත් වගේ ටයිම් ෆ්‍රේම් වලනේ. හරිද? මේ වගේ ටයිම් ෆ්‍රේම් වල. එතකොට ඔබට බැලුවොත් බලා ගන්න පුළුවන් ඩේ ට්‍රේඩර් කෙනෙක්ට සාපේක්ෂව ස්විං ට්‍රේඩර් කෙනෙක් එන්ට්‍රි වෙන පොසිෂන් එක කොච්චර ලොකුද කියලා. ඔබට දැන් පේනවා මේ ඩේ ට්‍රේඩර් කෙනෙක්ට සාපේක්ෂව ස්විං ට්‍රේඩර් කෙනෙක් කොච්චර ලොකු පොසිෂන් එකක් ගන්නවද කියන එක ඔබට මෙතනින් මේ පේනවා. හරි තේරුණානේ? ඔන්න ඕක නිසා තමයි මම කිව්වේ ඩේ ට්‍රේඩර් කෙනෙක්ට සාපේක්ෂව ගොඩාක් ලොකු රිස්ක් එකක් මේ ස්විං ට්‍රේඩර් කෙනෙක් ගන්නවා. පේනවනේ කොච්චර ලොකු රිස්ක් එකක්ද කියලා මේක. ඔන්න ඔය වගේ ලොකු රිස්ක් එකක් කරන ලොකු ට්‍රේඩ් එකකට එන්ට්‍රි වෙන එක තමයි ස්විං ට්‍රේඩර්ස්ලා කරන්නේ. ඉතින් උඹලට මේ charts වලට මූව් වුණාට පස්සේ දැන් හොඳටම තේරෙනවා ඇති මේ ස්විං ට්‍රේඩින් වල තියෙන වාසි අවාසි ගැන මම මොනවද කිව්වේ කියලා. දැන් උඹලට ඒ සීන් එක තේරෙනවනේ. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් දැන් මේ මම ඇනලයිස් එක කරානේ. මේ ඇනලයිස් එක කරාට පස්සේ උඹලට පේනවා මේ ඇනලයිස් එක ආය අපිට හෙට කරන්න ඕනේ නැහැ. මේ ඇනලයිස් එක තව සති ගාණක් වළංගුයි. මොකද මේ ස්ට්‍රක්චර් ලෙවල්ස් වීක්ලි ස්ට්‍රක්චර් ලෙවල්ස් ඒ කියන්නේ මේ වීක්ලි ටයිම් ෆ්‍රේම් එකෙන් අපි ගත්ත ලෙවල්ස්. එතකොට උඹලට තේරෙනවා කැන්ඩල් එකක් හැදෙන්න සතියක් යනවා. මේක කැන්ඩල් එකක් හැදෙන්න සතියක් යනවා. ඒක නිසා මේ අපි ඇඳගත්ත ලෙවල්ස් එහෙම සතියක් විතර වළංගුයි. මම අර කලින් කියපු පළවෙනි වාසිය වගේ අපිට නිතරම ඇනලයිස් කර කර දඟලන්න ඕනේ නැහැ. නිතරම charts දිහා බල බල දඟලන්න ඕනේ නැහැ. මේ ට්‍රේඩ්ස් වලට එන්ට්‍රි වෙන්න. මොකද අපි මේවා එන්ට්‍රි වෙන්නේ ලොකු ටයිම් ෆ්‍රේම්ස් වලින් නිසා. ඉතින් සහ අනිත් දේ මම අර කිව්ව අවාසිය මේකේ රිස්ක් එක වැඩි කියන එක ඒක උඹලට හොඳටම මෙතනදි තේරෙන්න ඇති කොච්චර රිස්ක් එකක් අපි ගන්නවද කියන එක. ඉතින් ඒකයි මම කිව්වේ charts වලට මූව් වුණාට පස්සේ උඹලට මේක තව පොඩ්ඩක් හොඳට තේරෙයි කියලා. එහෙනම් අද රොච්චරයි ඊළඟ වීඩියෝ එක හම්බෙමු.